කවුද මේ වෙලාවේ? Hello my darling, මචං කොහොමද? Oh my God! කොහොමද? ඔය පන්නකේ ඉන්නවා මචං. අනේ දැකපු කල කවද්ද ලංකාවට ආවේ? ආ දැන් ඒක දවස් හතරක් පහක් වෙනවා මචං. අනේ කොච්චර එකක්ද මාව මතක් වෙලා තියෙන්නේ? ඔව් ඉතින් මට ඒ හිටියත් මතක් වුණා මචං. මේකයි ග්‍රීන් එක. අයියෝ බං එන්න ගියාම අප්පිරියයි නේ. පොඩ පාරක ගියක් දුරක් තියෙන තැනක ඉන්න බෑ බං. හරි දුෂ්කරයි මේ දැන්. ඔව් බං එහෙ වගේ නම් නෑ ඉතින් නේද? ඒසි නෑ මොනවත් නෑ බලන් ෆෑන් එකක් වන්න නැද්ද බං ගෙදර? ෆෑන් එකක් නම් තියෙනවා බං එකක්, ඒකත් චුට්ටක් කැඩිච්ච එකක් තියෙන්නේ. මං බලන් බං මෙහෙම ඉන්න එපා. රටේ යම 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 මා පා යම මාත් එක්ක යම මං යනකොට යම. ආයෙ රට යන්න? ඔව් මචං ඒ ගිහලා ඒසි එකේ ඉන්න එක බං කන්නේ. අනේ බං ඌව කියන්න කොහෙද සල්ලි? අයියෝ බං හස්බන්ඩ් මොනවද කරන්නේ? හස්බන්ඩ් ජොබ් එකක් කරනවා, ඒක කාලා බීලා ඉන්නත් මදි. අයියෝ බං මේක ඔක්කොම දීලා ගන්නේ සල්ලි ටිකක්. ඔක අරන් මට තියන් මං ගේම ගහලා දෙන්න සින්දා. එහෙම පුළුවන්ද? අයියෝ මොනවද මචං? ඔව් වැඩද වැඩ? ඒ මොනවා වුණත් හස්බන්ඩ් කෙනෙකුත් එක්ක කතා කරන්න එපා බං. හස්බන්ඩ්ලා එල්ලන් ඉන්න එපා මචං. ඔය හස්බන්ඩ්ලා ඉතින් ඒ ටික පස්සේ කසිප්පු ටිකක් දාගෙන ඔන්න ඔහෙ ඉන්න එකනේ කරන්නේ. අපි ඒ කියලා ෆන් එකේ ඉමු බං. බලමුකෝ මං හස්බන්ඩ් එක්ක කතා කරලා මචං කියන්නම්කෝ. තේ එකක් බොමුද? අයියෝ මේ ගාඩි කරලා තේ බොන්න බලන්න. ඕ නෑ මචං. ඒක නෙමෙයි බලපන් උඹේ ඇඟේ හැටි. මොනා කරන්නද බං ලෙඩ වුණා හොඳටම. ලෙඩ වෙන්න තියෙන්නේ බං මේ දූවිලි.